හායි යාළුවනේ. ඉතින් හැමෝටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරන ගමන්ම අද මගේ නිව් වීඩියෝ එක මම ඔයාලට සිංහලෙන් ගෙන්න බලාපොරොත්තු වෙනවා. මොකද මේ වීඩියෝ එක ලංකාවේ කෙල්ලන්ටයි කොල්ලන්ට අලුතෙන් YouTube කරන කෙල්ලන්ට කොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි. ඉතින් අපි යන් වීඩියෝ එකට යන්න Google Play Store එකට multiple view browser කියන නම ටයිප් කරන්න. ඔයාලට app එකක් හම්බ වෙයි. සාමාන්‍ය ටැබ්ලට් පාට හොර app එකක්. ඒ app එක download කරගන්න phone එකට. ඔයාලට real time ප්‍රතිඵල හම්බ වෙනවා. අනිවාර්යෙන් 100% real time ප්‍රතිඵල හම්බ වෙනවා. ඉතින් ඔයාලා multiple view browser මම open කරලා මගේ phone එකෙන් ඔයාලට පේනවා ඇති browsers දෙකක් open Windows දෙකක් open වෙලා තමයි මගේ එකම phone window එකේ Windows දෙකක් open වෙලා තියෙන browsers Google browser දෙකක් open වෙලා තියෙනවා. ඉතින් පොඩි simple දෙයක් ඔයාලට කරන්න තියෙන්නේ ඇත්තටම කිව්වොත් මමත් මේ ශේෂ්ත්‍රවල ගොඩක්ම අලුත්. ඉතින් මට හැම දෙයක්ම හැම තොරතුරක්ම ඔයාලට එක්ක බෙදා හදා ගන්න මම ගොඩක් ආසයෙන් බෙදා හදා ගන්න බලාපොරොත්තු වෙන හැමදාම බෙදා හදා ගන්න. ඉතින් ඔයාලට පේනවා ඉතන single view, double view, quadruple view, triple view, sixple view. ඉතින් ඔයාලට පේන views ගොඩක් තියෙනවා. සාමාන්‍ය quadruple view ගත්තම මලට browsers 4ක් හම්බ වෙන Windows 4ක් open වෙනවා. ඉතින් මම sixtuple view එක ගත්තොත් sixtuple view එකේ browsers 6ක් open වෙන එක කියන්නේ Windows 6ක් open වෙනවා. ඉතින් පල්ලෙහාට පේන ඇති settings logo එකත් එක්ක details කියලා තැනක් තියෙනවා. එතනට ගිහිල්ලා ඔයාගේ history delete on කරන්න. මොකද අනිවාර්යයෙන් වැදගත් history එක delete වෙන්න ඕනේ. අනිවාර්යෙන් history clear කරන්න ඕනේ. මොකද එතකොට next time මේ වගේම කරනකොට ඔයාගේ history ඔක්කොම delete කරලා අලුතෙන් browser එකක් පටන් ගන්න. fresh browser එකකට ඔයාලා login වෙන්න. එතකොට ඔයාට අලුත් browser එකක් හම්බ වෙයි. ඉතින් ඔයාලට හිතෙන් මම හිතනවා ඔයාලට මම මේ කියන දේ පැහැදිලි ඇති කියලා. පේනවා ඇති පල්ලෙහා දකුණට කොට පල්ලෙහා ධන ලකුණක් තියෙනවා ප්ලස් ලකුණ. ඒකේ ප්‍රෙස් කරාම ඔයාලට එකේ ඉඳලා 6ට ඉලක්කම් 6ක් හම්බුණා. ඒකේ ඉඳලා ඉලක්කම් 6 මට හම්බුනේ මොකද මම screen Windows 6ක් open කරලා තියෙන හින්දා sixtuple view කරලා තියෙන හින්දා. ඉතින් ඔයාලට සාමාන්‍යයෙන් ඕන කෙනෙක්ට පොඩි window එක වැඩ කරන්න අමාරුයි. ඉතින් ඒ හින්දා තමයි මේ option එක දීලා තියෙන්නේ. මේකේ පළවෙනි බටන් එක ගිහම ඔයාගේ පළවෙනි view එක Google browser එක zoom වෙලා ලොකු වෙනවා. ඉතින් ඒ වගේම හැම window එකක්ම ඔයාලට lock කරගන්න පුළුවන්. ඒකට තමයි මේ option එක දෙන. ඉතින් හරිම ලේසි වැඩේ. ඔයාලට තේරුම් ගන්න මම පහසුයි කියලා මම හිතනවා මගේ මේ පැහැදිලි කිරීම. ඔයාලට try කරලා බලන්න පුළුවන් මේක real time ඔයාලන්ට ප්‍රතිඵලයක් අනිවාර්යෙන් හමු වෙනවා. මම ඔයාලට example video එක අන්තිමට පෙන්නන්න sample video එක ඒක අන්තිමට පෙන්නනවා අනිවාර්යෙන්. ඉතින් මම sixtuple view එක මම open කරගත්තා මගේ multiple view එකේ. ඉතින් ඊට පස්සේ මම යනවා මගේ YouTube studio එකට. studio එකට ගියාම ඔයාලට පේනවා ඇති මගේ views watch hours වල පේනවා ඇති. මේ ඉතින් ගොඩක් වැඩි නෑ. මම අඩුවෙන් මම ජනවි පටන් ගත්තා මගේ channel එකේ. ඒක ඔයාලට එච්චර එකකින් ගණන් ගන්න දෙයක් නෑ. මගේ තුන්වෙනි වීඩියෝ එක game episode 7 එකේ ඔයාලට පේනවා ඇති views 14යි තියෙන්නේ. ඒ views 14 වැඩි කරගන්න ඉතින් මම ඔයාලට real time පෙන්නන්නම්. ඕකේ ඉතින් මම ඔයාලට දැක්වලා දකින්න ඇති views 14යි තියෙන්නේ. ඉතින් අපි යමු මගේ multiple view browser එකට. multiple view browser එකට ගියා.
එතනට ගියාට පස්සේ Google search browser එකේ ඔයාලා type කරන්න youtube.com YouTube page එකට යන්න. මේ හැම browser එකකම ඔයා type කරන්න ඕනේ youtube.com එක browse කරන්න ඕනේ ඉස්සල්ලාම. මේ හැම single browser එකකම. Google browser ගියා පළවෙනි view එකේ පළවෙනි browser එකේ ඔන්න අපිට හම්බුණා YouTube එක. YouTube search bar එකේ search කරන්න ඔයාගේ channel page එක මමගේ channel page එක search කරනවා shadow of G එක මම search කරනවා. මෙතන shadow of G එක search කරලා බලමු මගේ page එක එනවාද කියලා. මගේ page එක shadow of G ඔන්න මගේ page එක shadow of G එකේ වල පේන ඇති home video එකේ මම ඒ video එක තමයි ඔඩින්ම තියෙන views 14 video එක. ඉතින් එතනින් videos එකට යනවා මම දැන් videos එකට ගියාම මගේ තියෙන video ඔක්කොම පෙන්නනවා. ඔයාලට පේනවා ඇති. තියෙන video එක ඉතින් මම මගේ ඒ වීඩියෝ එක ප්ලේ කරා පළවෙනි browser එකේ Google browser එකේ පළවෙනි view එකේ. ඉතින් ඒ වගේම පළවෙනි step එක වගේම හැම browser එකකම මම පළවෙනි step එක කරුවා වගේම හැම browser එකම ඔයා YouTube search කරලා YouTube එකට ගිහලා YouTube search engine එකේ ඔයාගේ YouTube page එක නම ගහලා search කරන්න. එතකොට ඔයාට ඔයාගේ YouTube page එක set වෙයි. එතනින් ඔයාගේ අඩුම views තියෙන channel video එක play කරලා බලන්න කොහොමද ඔයාගේ result එක කියලා. මට නම් නියම result එකක් හම්බුණා. ඒ හින්දා මම video කරන්න හිතුවේ. මොකද අපේ ලංකාවේ කෙල්ලන්ටයි කොල්ලන්ටයි අලුතෙන් ඒ වැඩි මහල් කට්ටිය පොඩි කට්ටියක් ඉන්නවා. ඉතින් මේ හැමෝටම අලුතෙන් YouTube channel කරන්න ගත්ත මේ හැමෝටම මම පොඩි මට හම්බුන දෙයක් මම ඔයාලට share කරගන්න මට ඕමනා වෙලා තිබ්බා. මම ඒ දේ ඔයාලට share කරගන්නවා. ඉතින් මොන හරි මගේ මේ වීඩියෝ වල අඩුපාඩුවක් තියෙනවා නම් මට මගේ comment section එකේ comment කරන්න. ඒ දේවල් මම හදාගෙන මම ඉස්සරහට යනවා අනිවාර්යෙන්. ඉතින් හොඳ දේවල් තියෙනවා මගේ මේ වීඩියෝ එකෙන් ගන්න. නරක දේවල් තියෙනවා නම් මගේ වීඩියෝ එක මට share කරලා මට වීඩියෝ comment section එකේ මට comment එකක් දාන්න. ඔයාලට පේනවාද මම second browser එකේ මගේ වීඩියෝ එක play කරා. මම third browser එකට යනවා. third browser එකට ගියාම third browser එකේ ඇත්තටම මම මේ දේ කියන්න හැදුවේ සාමාන්‍යයෙන් PC එකක් laptop එකක් පාවිච්චි කරන්න නැති කෙනෙක්ට එහෙම YouTube channel එකක් කරන කෙනෙක්ට phone එකෙන් තමන්ගේ views වැඩි කරගන්න පුළුවන් ක්‍රමයක් phone එකෙන් mobile එකෙන්. මම ඊළඟ වීඩියෝ එකේ එන්නම් laptop එකෙන් PC එකෙන් කරන්න පුළුවන් විදිහට මම ඒක ඔයගලන්ට ගේන ඊළඟ වීඩියෝ එක. ඉතින් PC එක laptop එක ළඟ නැති අයට මොබයිල් අතේ තියෙන ෆෝන් එකෙන් ලේසිම ක්‍රමයට views වැඩි කරගන්න පුළුවන් ක්‍රම තමයි මම කියලා දුන්නේ. කොල්ලම දෙල්ලනේ හැමෝටම සම්බන්ධ YouTube trend එක වැඩි වෙගෙන යනවා. ඉතින් ඒ හින්දා මම ඔයාලට මේ වීඩියෝ ගේන්න හිතුවේ. අලුතෙන් පටන් ගන්නයට මේක ලොකු ලක් වෙයි, ප්‍රයෝජනවත් වෙයි. ඉතින් කමෙන්ට් එකක් දෙන්න, සපෝට් එකක් දෙන්න.
මගේ කමෙන්ට් සෙක්ෂන් එකේ සපෝට් එකක් දෙන්න කමෙන්ට් කරන්න වැරදි දේවල් අඩුපාඩු තියෙනවා කමෙන්ට් කරලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න මට කිසි ප්‍රශ්නයක් නැහැ මම ඒ දේවල් හදාගෙන ඉස්සරහට යනවා ඉතින් ඇත්තටම මත් මේ ශේෂ්ත්‍රයට අලුත් ඉතින් යාළුවනේ ඔන්න මගේ 4 වෙනි එකත් මම ඕපන් කරා 3 වෙනි එක ප්ලේ වෙලා ඉවරයි ඔන්න 4 වෙනි එක ප්ලේ කරන්න යන්නේ කියන්න දෙයක් තියෙනවා දැන් මේ 6 view 6 සාමාන්‍ය බලන්න ඕන දෙයක් දැන් සාමාන්‍ය පළවෙනි එකේ වීඩියෝ එක ප්ලේ වෙනකොට දැන් මේ හතරවෙනි වීඩියෝ ප්ලේ වෙනකොට තව වින්ඩෝ එක ගිහිල්ලා වැඩ කරන 6 වෙනි වින්ඩෝ එක ගිහලා මම දැන් ටයිප් කරනවා ඕන දෙයක් කරන්න පුළුවන් හැබැයි වීඩියෝස් එකපාර ප්ලේ කරන්න බෑ වීඩියෝස් එකපාර ප්ලේ කරන්න බැරි සාමාන්‍යයෙන් මේ වීඩියෝ එක ප්ලේ වෙනකොට අනිත් වීඩියෝ එක ස්ටොප් වෙනවා නැතුව නැත්තම් ඕන දෙයක් කරන්න පුළුවන් එකපාර සර්ච් කරන්න පුළුවන් ටයිප් කරන්න එකපාර ඕන දෙයක් සාමාන්‍ය මේ වීඩියෝ එක ප්ලේ වෙන ගමන් තව වැඩක් කරන්න පුළුවන් ඉතින් පස්වෙනි එකත් හතරවෙනි එකත් ප්ලේ වෙලා ඉවරයි අපි යමු පස්වෙනි එකට පස්වෙනි වීඩියෝ එක ප්ලේ වෙන ගමන් තියෙන්නේ ඒකේ උරනාම යම් හයියට ආයෙත් කියන්න තියෙන්නේ අලුත් YouTube කරන හැමෝටම YouTube page එක පටන් ගන්න අලුතෙන් හැමෝටම විසිමෙන් බලා ඉන්න වෙයි මොකද එකපාරට views වැඩි කරන subscribe වැඩි කරගෙන එකපාරට ගොඩ යන්න බෑ ඉතින් ලොකු කාලයක් ගනි මේ හැම දෙයකටම යොසීමෙන් බලාගෙන ඉන්න අනිවාර්යෙන් කවදා හරි channel එක hit වෙයි ඉතින් ඒ බලාපොරොත්තුත් එක්ක දැන් මාත් ඉස්සරහට යන්නේ ඉතින් මම subscribe කරන්න යාළුවනේ 6 වෙනි බ්‍රවුසර් එකේ ප්ලේ වෙලා ඉවරයි 6 වෙනි වීඩියෝ එකත් ඔන්න දැන් අපි යමු මගේ YouTube ස්ටුඩියෝ එකට ස්ටුඩියෝ එකට ගිහිල්ලා ඒක රිෆ්‍රෙෂ් කරන්න මතක ඇතුව ඒක රිෆ්‍රෙෂ් කරන්න රිෆ්‍රෙෂ් කරාම දැක්කද ඔයාලට පේනවා ඇති මගේ views 14 තිබ්බ එක 19 වුණා. හරි. ඒ කියන්නේ views වැඩි වෙලා. ඉතින් මේක තමයි රියල් ටයිම් ප්‍රතිඵල මේකෙන් හම්බ වෙනවා. අනිවාර්යයෙන්ම බලන්න ඔයාලා try කරන්න අනිවාර්යයෙන් මේක ප්‍රතිඵල හම්බ වෙනවා. මේක අඩුපාඩුවක් මොකක් කරන්නේ මගේ වීඩියෝ වල අඩුපාඩුවක් තියෙනවා නම් මට comment section එකේ comment කරලා මට
අඩුපාඩු කියන්න. මම ඒ අඩුපාඩු හදා ගන්නම්. මොකද මම මේ YouTube ශේෂ්ත්‍රයට අලුත් ඉඳලා මට අලුතෙන් හම්බෙන දේවල් මම ඔයාලත් එක්ක ෂෙයා කරන්න. මම අනිවාර්යෙන් ෂෙයා කරනවා. ෂෙයා කරන්න මොකද මගේ හැම කෙනෙක්ටම ලංකාවේ හැම යාළුවෙක්ටම මේ දේවල් ප්‍රයෝජනවත් වෙයි. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ ලොකු views හම්බෙලා නැහැ මට අලුතෙන් පටන් ගත්ත හින්දා. ඉතින් යාළුවනේ මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell button එක ඔබන්න මට අමතක කරන්න එපා. like එකක් දාලා comment කරන්න comment section එකේ. ඉතින් හැමෝටම ජය වේවා. බොහොම ස්තුතියි.